කොහොමද ඔයාලට? අද අපි යන්නේ ගොඩාක් අය යන ආසාවෙන් ඉන්න ප්ලේස් එකකට. එහෙනම් යමු අපිත් එක්ක. අපි දැන් ඉන්නේ දෙනියායේ. 2 විතර වුණා අපිට දෙනියායට යන්න. දෙනියායේ ඉඳලා කිලෝමීටර් 3ක් විතර උඩට යන්න ඕන. ඔයගොල්ලෝ යනවනම් මේ ඩිරෙක්ෂන්ස් හරියටම Google Map එකේ ඔයාලට දෙනියායට යනකම් බලාගෙන යන්න පුළුවන්. බය වෙන්න එපා. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාලව දිගින් දිගටම කන්ටැක්ට් කරගන්නවා. ඒ පැත්තේ කෙනෙක්ගෙන් ඇහුවොත් බෙවර්ලි එස්ටේට් එකට යන්නේ කොහොමද කියලා හරියටම ඔයාලට වරද්ද ගන්න නැතුව යන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ඊට පස්සේ යන ජීප් එක. ඔයාලා එන වාහනේ ආරක්ෂිත තැනක පාක් කරලා තමයි යන්න තියෙන්නේ. ස්වභාව සෞන්දර්යය ඒ විදිහටම වෙද ගන්න ඕන නිසා තමයි ඒ විදිහට යන්න තියෙන්නේ. TW ඩිෆෙන්ඩර් වගේ ඔෆ්-රෝඩ් වාහනයකින් විතරයි යනවනම් මේ පාරේ යන්න පුළුවන්. ඉතින් මේ අටකින් අනිවාර්යයෙන්ම වෙද ගන්න බලන්න. ඒ කිව්වේ තැන් තුනකින් එකතු වෙන වෝටර්ෆෝල් එකක් තියෙනවා කියලා. ඒක නම් අපිට බලන්න යන්න වෙලාවක් නැති වුණා. ඔයගොල්ලෝ කියොත් අනිවාර්යයෙන්ම එතනට යන්න. එතන ගොඩාක් ලස්සනයිලු. ඉතින් මට ඔයාලට කියන්න බැරි වුණානේ. මේ ඉන්නේ චාමර. ඔයාලා දෙනියායට ආවට පස්සේ ටිකෙන් ටිකටම ඔයාලව කන්ටැක්ට් කරගන්නේ චාමර. මතක් කරන්නම ඕනි මේ වෙලාවේ. චාමර මාරම ෆ්‍රෙන්ඩ්ලි. ඒ වගේම හරිම හොඳයි. අද තියෙන්නේ ඩයිනින් වලට හදලා තියෙන හට් එක. අපි ගිහලා බලමු. මාරම ලස්සනයි මෙතන. ඒ වගේම හරිම නිදහස්. ඔයගොල්ලෝ ඇවිල්ලා බලන්නකෝ. මේ කට්ටිය තමයි අපිට බඩු අරන් යන්න උදව් කළේ. Thank you so much. මේ වෙල්කම් ඩ්‍රින්ක් එක මෙහාටම ආවෙනි ගුණ දොඩම් චාටයකින් හදලා තියන්නේ. වෙනමම රහක්. ඔයාලත් ගිහිල්ලා බීලම් බලන්න. අපි එහෙනම් දැන් යමු අපේ ශලයකට. මෙන්න මේ හරියේදී වැසි වනාන්තරයක තියෙන ක්ලයිමේට් එක වෙනස් වෙන විදිහ හොඳටම දැනෙනවා. මෙතන යහට ගොඩාක් කූල් ඇත්තටම. ඒක තමයි චාමරත් මේ කියන්නේ.
ඒ ෆීලින් එක නම් අමුතුම ෆීලින් එකක්. ඇවිත්ම බලන්න ඕන මෙතනට. ඉතින් මේ තියන්නේ අපේ ශලයක මාරම ලස්සන ප්ලේස් එකක්. අපි යමුකෝ බලන්න ඇතුළට. ඉතින් ඔයාලා බලනවා ඇති අපි මේ ඇවිත් ඉන්නේ කොහෙටද කියලා. අපි ඇවිත් ඉන්නේ සිංහරාජට. හෙට ඔයාලා අපි සිංහරාජ වැසි වනාන්තරයේ ඇතුළට එක්කන් යනවා. ඇත්තටම කිව්වොත් මේ ශලයක තියන්නේ සිංහරාජ රේන් ෆොරස්ට් එකේ මායමෙන් ටිකක් ඇතුළට වෙන්න. මැප් එකේ බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්ලේස් එකේ ලොකේෂන් එක. The Forest Retreat දෙනියාය. එයාලගේ FB page එක තියෙනවා. ඒකට ගියොත් ඔයාලට ගොඩාක් details ගන්න පුළුවන්. Google Map එකේ තියෙන විදියටමයි. මම description box එකේ දාන්නම් ඔයාලගේ contact numbers. තියෙන්නේ නැචුරල් පූල් එකක්. සිංහරාජ තියැල්ලකින්ම ස්වභාවිකව හැදෙන පූල් එකක්. මාරම ලස්සනයි මෙතන. ඒ වගේම මාරම හීතලයි. පොල්ලේ හැමෝමත් එක්ක ඇවිත් රිලැක්ස් වෙන්න ආසයට නම් කියාපුම තැනක්. හවසට එයාලා අපිට ස්නැක් එකක් ලෑස්ති කරලා දෙනවා. ඒක රස විඳින ගමන් ස්වභාව සෞන්දර්යය විඳ ගන්න පුළුවන් මෙතන. ඇවිත් බලන්න මනසට දැනෙන නිදහස මෙතන. රිලැක්ස් වෙන්න කුරුල්ලන්ගේ වනාන්තරයක තියැලක කනට මිහිරි සද්ද ඔක්කොම එකවර අහන්න හම්බෙනවා. ඒ ෆීලින් එක මාරම වෙනස් ෆීලින් එකක්. භාවනාවක් වගේ ඇත්තටම.
අර තියෙන්නේ පහළම ශැල එක. ඒක තියෙන්නේ පූල් එක ළඟ. මෙතන ශැලස් 3ක් තියෙනවා. ඔයාලට බුක් කරන්න ලේසි වෙන්න අනිත් ශැලස් දෙකක් පෙන්නන්නම්. ඔයාලට පුළුවන් ඇති මේ 3ම එකවර බුක් කරන්න. ඔයාලගේ යාළුවෝ නෑදෑයෝ එක්ක ෆැමිලිස් 3කට ඉන්න පුළුවන් ඇත්තටම. මේ තියෙන්නේ උඩම ශැලයක. එතන ළඟින්මයි වෝටර්ෆෝල් එක යන්නේ. අනිත් ශැලස් දෙක තියෙන්නේ පහත. අපි ඉන්නේ මැද ශැලයකේ. සිංහරාජ ඇතුළට ගිහිල්ලා බලමු. ගොඩාක් අය ආසාවෙන් ඉන්නවා සිංහරාජ වැසි වනාන්තරය බලන්න යන්න. මේක ඇතුළේ දැනෙන්නේ වෙනමම ෆීලින් එකක්. මාරම ලස්සනයි. බය වෙන්න එපා. ඔයාලට ගයිඩ් කෙනෙක් හම්බ වෙනවා. ගස් හරහට වැටිලා හරිම ලස්සනයි. මතක් කරන්න ඕනි අපේ ගයිඩ් කවිෂ මල්ලි. අපි මේ පාරෙන් නේද එන්නේ? සිංහරාජය ඇතුළට එනවා නම් උදේ 6ට විතර යන්න. එතකොට ලේසි උඩටම යන්න පුළුවන්. උඩ ගොඩාක් ලස්සනයි. අපිට වීඩියෝ කරගන්න නම් බැරි වුණා. මේක වේලිච්චාම තමයි පොඩි වෙන්නේ නේද? තමයි චූටි වලට තියෙන්නේ නේද? ඊට පස්සේ අපි ගියා බ්‍රෙක්ෆාස්ට් ගන්න. ඔයාලා බුක් කරනකොට ඔයාලට choices තියෙනවා. බ්‍රෙක්ෆාස්ට්, ලන්ච්, ඩිනර් වලට. ඔයාලට කැමති දෙයක් ඕඩර් කරන්න පුළුවන්. අපි නම් ඕඩර් කළේ පිට්ටු. ඊට පස්සේ ශැලස් ළඟම තියෙන ලස්සන ප්ලේස් එකකට කවිෂ මල්ලි අපිට එක්කන් ගියා. ගල්තලාවක් තියෙනවා වෝටර්ෆෝල් එක ළඟින්. ඔයාලට ගිහින් ඕන තරම් වෙලාවක් එතනට වෙලා ඉන්න පුළුවන්. මෙඩිටේෂන් කරන අයට ගොඩාක් සුදුසුයි මෙතන. ටුවරිස්ට්ලා ඇවිත් මෙඩිටේෂන් කරනවලු මෙතනට වෙලා. බාන ලස්සන මාවන නිදහස්.
අපි අද චෙක්අවුට් වෙනවා. අපි චෙකින් වුණේ 3ට විතර නිසා අපි ලන්ච් එක චෙක්අවුට් වෙන දවසේ ගත්තා. ඔයාලට බිසි ෂෙඩියුල් එකක් නැත්තම් විතරක් ඔයාලටත් එහෙම ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ කලින් කතා කරගන්න. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අපිට කමෙන්ට් කරන්න. ඒක අපිට ගොඩාක් වටිනවා. ලන්ච් එකට රතුපත්, පපඩම්, අම්බටු මොජෝ, පෝංචි, මැල්ලුම්, වට්ටක්කා, මාළු හරිම රසයි. ඇත්තටම හරිම රසයි. අපි දැන් චෙක්අවුට් වෙන්න හදන්නේ. ඔයාලත් සිංහරාජ යනවා නම් මෙතන බුක් කරන්න අමතක කරන්න එපා. ලස්සන අමතක නොවන දවසක් වේවි. එහෙනම් අපි ගිහලා එන්නම්. හැමෝම පරිස්සම්